සුබ දවසක් ඔයාලා හැමදෙනාටම. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ business එකට, school එකට මේ වගේ ඕනම දෙයකට ගැලපෙන t-shirt එකක් ලොකු පොඩි කවුරුත් දන්න මේ Photoshop application එකෙන් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව ඉක්මනින් යමු අද වීඩියෝ එකට. එකටම ඔයා කරගන්න ඕනේ මම description එකේ දාලා තියෙන download link එකෙන් ගිහිල්ලා මේ t-shirt mockup එක download කරගන්න. ඒක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් Photoshop application එක open කරගන්න. ඊට පස්සේ download location එකට ගිහිල්ලා ඒ mockup එක open කරගන්න. හරි මේ mockup එක open කරගත්තා පස්සේ ඔයාලට මේ වගේ interface එකක් එයි. එතන ඔයා layer palette එකේ t-shirt කියන group එක open කරගන්න. ඒක open කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් t-shirt front කියන first group එක open කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් smart කියලා group එකක් තියෙනවා. මේ smart group එක open කරගන්න. මේක open කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක්. මෙතන ඔයා first layer එක open කරගන්න පුළුවන්. ඒක double click කරගෙන open කරගන්න. හරි මේ open උනේ මේ first t-shirt එක. ඒ t-shirt එකේ t-shirt එකේ design එක තමයි ඔයාලා දැන් කරගන්න තියෙන්නේ. මම මේ විදිහේ design එකක් කරගන්න. ඔයා මගේ design එකට අවධානය දෙන්න එපා. ඔයා මගේ skill එකට t-shirt එක හදන විදිය විතරක් අවධානය දෙන්න. හරි මම දැන් මෙහෙම දාගත්තා. color එකක් දාගෙන ඒක blending mode එක වෙනස් කරගත්තා. මම දැන් මෙතන පොඩි logo එකක් වගේ හදා ගන්නවා. හරි මම දැන් මේක මේ විදිහට හදාගත්ත පස්සේ save කරගන්න. save කරගන්න ඕන ගන්න තියෙන්නේ keyboard එකේ control S කියන බටන් දෙක press කරගන්න. හරි මේක save වෙලා තිනවා. මේක තමයි අපේ first t-shirt එක. හරි මේකේ තමයි මේ අත් දෙක හදන්න තියෙනවා. මම ඒ දෙකත් හදනවා. ඒ දෙක හදන්න කරන් තියෙන්නේ මේකේ third layer එකට යන එක. third layer එකේ double click කරගන්න. ඒක double click කරගත්ත පස්සේ මේ වගේ දෙනවා. මම මෙතන ඩිසයින් එකක් දාගන්න. ඔයාලා කැමති ඩිසයින් එක ඕනේ විදිහට වගේ බිස්නස් එකට අවශ්‍ය වෙන විදිහේ ඩිසයින් එකක් දාගන්න පුළුවන්. හරි. මම ඒ විදිහට අනිත් අතත් හදාගන්න. හයි මම මේ විදිහට අනිත් අත හදාගත්තට පස්සේ අපි යමු ටී-ෂර්ට් එකේ බෑක් එකට. back එකට යන්න තියෙන්නේ ඉස්සෙල්ලා තිබ්බ front t-shirt එක t-shirt front එක group එක off කරගන්න. ඒක off කරගෙන ඔයා t-shirt back කියන group එක open කරගන්න. ඒකේ තියෙනවා ඔයාට මේ වගේ smart කියලා group එකක්. ඒක open කරගන්න. ඒක open කරගත්ත පස්සේ ඔයාට මේ වගේ එකක් තමයි පේන්නේ. ඔයා එතන යෙසි design කියන බස් layer එක double click කරන්න. ඊට මම මේ විදිහේ design එක දාගන්නම්. හරි ආයෙත් මේ විදිහට හදාගන්න. හරි මම මේකත් ඒ විදිහට සේව් කරගෙන හරි අද දවසේ මම බෝනස් ටිප් එකක් ඔයාලට කියලා දෙනවා. ඒ බෝනස් ටිප් එක තමයි ඔයාලා දන්නවා ගොඩක් ටී-ෂර්ට් වල ස්කූල් ටී-ෂර්ට් ඕනි ටී-ෂර්ට් වල ගොඩක් ටී-ෂර්ට් වල මේ බෑක් එකේ කර්ලි විදියට රවුමට අකුරු ටිකක් තියෙනවා. ඒක දාගන්න කොහොමද කියලා මම අද මේ වීඩියෝ එකේ බෝනස් ටිප් එකක් විදියට කියලා දෙනවා. ඉතින් බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මුලින්ම කරගන්න තියෙන්නේ මේ බෑක් එකේ ටී-ෂර්ට් බෑක් එකේ ස්මාර්ට් එකේ තියෙන අපි මුලින්ම ඕපන් කරගත්ත ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක just design කියන ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක ඕපන් කරගන්න ඕනේ. ඒක ඩබල් ක්ලික් කරගන්නවා. හරි ඒක ඩබල් ක්ලික් කරලා පස්සේ ඔයාලට බලන්න අපි ඉස්සලා හදාගත්ත ඩිසයින් එක ඊට පස්සේ ඔයාලට ගන්න දෙන්නේ මෙතන මේ tool bar එකේ rectangle tool කියලා එකක් තියෙනවා. එතනින් ඔයා right click කරලා ellipse tool විදිහට දෙන්න. හරි ellipse tool විදිහට දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ellipse එකක් ඇඳ ගන්න. මෙතන අනිවාර්යෙන් shape කියන එක දෙන්න. හරි මේ තියෙන ඇඳගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක size එක වෙනස් කරගන්න. හරි මම මේකේ size එක පොඩ්ඩක් වෙන ලොකු කරගන්නවා.
හරි මම මේව ගන්න වගේ තියලා කීබෝඩ් එකේ T එක ප්‍රෙස් කරනවා. එතකොට ටෙස්ට් ටූල් එක අපිට ඕපන් වෙනවා. මේක ඕපන් වුණාට පස්සේ ඔයාලට පුළුවන් කැමති ෆොන්ට් එකක් තෝරගෙන සයිස් එක වෙනස් කරලා මෙතනින් ටෙස්ට් එකක් ටයිප් කරන්න. මේ ඔක්කොම සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා මෙතන තියෙන මේ ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා පස්සේ පැත්තේ මේ වගේ එකක් ඕපන් වෙයි. එතන මේ VA කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ අතර තියෙන ස්පේසින් එක වෙනස් කරගන්න. මේ අතර තියෙන පරතරය. හරි ඉතින් මම මේ විදිහට වෙනස් කරගත්තා. මේව ගන්න වගේ ඇති. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේක මේ පැත්තට පොඩ්ඩක් අඩුයි. ඒක හදාගන්න ඔයාලට ගන්න තියෙන්නේ ටූල් බාර් එකේ ටෙස්ට් ටූල් එකට යටින් තියෙන ක්ලික් සිලෙක්ෂන් ටූල් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ටයිප් කරගත්ත එකේ පළවෙනි තැනට ගිහිල්ලා මේ වගේ මේක මෙහෙට අදින්න. ඔයාලා මම හිතනවා පේන්නේ නැති කියලා මේක. හරි මම මේ වගේ ඇදලා ඊට පස්සේ මම මේ ellipse කියන එක අයින් කරලා දානවා. හරි දැන් ඔයාලට බලන්න පුළුවන් අපි හදාගත්ත ටෙස්ට් එක. මම මේක අතර ස්පේසින් එක පොඩ්ඩක් අඩු කරගන්නවා. හරි මම දැන් මේක පොඩ්ඩක් පොඩි කරගන්නවා. හරි මේ වගේ ටෙස්ට් එකක් දාලා මේක ස්පේස් එක අයින් කරලා දානවා. හරි හරි දැන් අපි බලමු මේක කොහොමද සේව් කරගන්නේ කියලා. මම මේක ක්ලෝස් කරලා දානවා. සේව් කරගන්න ඕන කරන්න තියෙන්නේ ෆයිල් යන්න. ෆයිල් වල තියෙනවා එක්ස්පෝර්ට් කියලා. ඒකේ එක්ස්පෝර්ට් ඇස් යන්න. එක්ස්පෝර්ට් ඇස් කියට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඒකේ එතන තියෙන PNG කියන එක JPG දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන එක්ස්පෝර්ට් ඕල් කියලා බටන් එක. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ලොකේෂන් එකක් දෙන්න. කැමති ලොකේෂන් එක. මේ ෆයිල් එකට කැමති නමක් දීලා ඔයාලට සේව් කරගන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. හැමෝටම සුබ දවසක්.